සමාජමාධ්‍ය සැරිසරන විට අපිට ඉතාමත් ලස්සන ආදරණීය කතාවක් දැක ගන්නට ලැබුණා. ඉතින් අපි ඔබ වෙත ගෙනෙන්නට හිතුවේ එම ආදරණීය කතාවයි. අපේ ආදරයට අවුරුදු 7ක්. අවුරුදු 7ක් කියන්නේ පුංචි කාලයක් නෙවෙයි. අපේ ආදරය කරන කෙනෙක් ළඟ ඉන්නකොට කාලය ගත වෙන්නේ හරිම වේගෙන්. මට මතකයි මම තනියම ක්ලාස් යන මුල් කාලේ මෙහි ඉඳන් කුරුණෑගලට යන පෑය මට දවසක් වගේ දැනුණ දවස් සෑහෙන්න තිබුණා. ඒත් ඔයා එක්ක පන්ති ගියපු අන්තිම මාස කීපේ ඒ පෑය මට විනාඩි ගානක් තරම්. අදටත් ඒ කීයක් ළඟ හිටියත් ඒක දවස අවසානයේ දැනෙන්නේ විනාඩි ගානක් වගේ. මට බය ඉක්මනින් අපේ කාලේ ගිවිලා නොදැනීම අපි බය සිටියයි කියලා. ආදරය කියන දේ මේ ලෝකයේ පවතින බව ඔයාගේ ඇස් මට නිතරම පෙන්නනවා. අපේ ආදරය ඇතුලේ මොන කුණාටුව ආවත් ඔයාගේ ඇස් මට නිතරම මතක් කරලා දෙනවා. මගේ ඇස් මගහැර නොවන ඇස් දෙකක් සහ පුළුල් උරතලියක් නිතරම මන් ළඟින් තියෙනවා. සමහර කාලවල අපි අපේ අත් අත්හැරලා ඈත් වෙන්න හදපු අවස්ථාවක් තිබුණා. ඒත් ඒ අත්හැරෙන හැම තැනකදීම දැනුනේ පහුගිය කාලයේ පුරාවටම අපි කොච්චර වටිනාකමක් අපේ ආදරයට එකතු කරන් තිබ්බද කියන එක. මම නැතුව ඔයාවත්, ඔයා නැතුව මමවත් පවතින්නේ නැහැ. ඒ තරම් බැඳීමක් අපි ගොඩනගාගෙන පොඩි කාලේ ඉඳන් කලු නිසා මාව බොලේ වෙන තැන්වලදී ඔයා ලස්සනයි දෙයනේ, මේ ඇස් තරු වගේ ඔයාගේ පාට හරිම ලස්සනයි, මට ආඩම්බරයි, ඔයා මගේ කෙල්ල කියලා කියන්න කියන කිලිනොච්චි ඉඳලා හාල්මැස්සෙක් වගේ අවුවට කර වෙලා කළු වෙලා එද්දී ෂා ඔයා තව කළු වෙලා දැන් හෙනම ලස්සනයි, සුදු වෙනවට වඩා කළු වෙද්දී තව ලස්සනයි කියන ඇඳුම් කඩයක් දැකලා අනේ අරකට යමු කිව්වම එක ගිහින් ඇඳුම් බලනකම් පස්සෙන් ඉඳන් ඇඳුමක් ගනින් නැත්තම් මම මෙතනින් යන්නේ නැහැ කියන විභාග කාලවලදී ඔයා මට ඇහෙන්න පාඩම් කියන්න මම අහන්න ඉන්නම් කියන මට හිනා වෙන්න බෑ, මගේ දත් කැතයි, මට ප්ලේට් දාන ඕන කියනකොට ප්ලේට් දැම්මම මේ ලස්සන හැංගිලායයි, ඔයාගේ හිනාව තමයි මම බලන්න ආසම දේ කිය කිය පහල ෆොටෝ වල ඇති තරම් ලැජ්ජ නොවි හිනා වෙන්න තරම් කන්ෆිඩන්ස් හදන ඔයා දිගට දිගේ වවපු කොණ්ඩෙ කැපුවම අඩේ දැන් පස්ස හොඳට පේන බෑ, තව ටිකක් අපමු, ඔයා හරි කියුට් කියන කැම්පස් යන බඩු ලෑස්ති කරනකොට මෙන්න මේ මැජික් පෑන් ඔයාට පිටු ගොඩාක් ලියන්න පුළුවන් වෙන්න මම මැජික් පර්ෆියුම් එකක් ගහලා තියෙන්නේ කියලා පෑන් අස්සෙට පුංචි ආදර වදන් එකක් ඔයාගේ සුවඳ කාපු කොල්ල දාලා ගෙනත් දෙන්න. ඔයා එක්කමට තව සෑහෙන දුර යන්න ඕනේ, මේ අවුරුදු 7 තාම තරුණයි. තව කියාගන්න බැරි තරම් ගොඩාක් දේවල් කරන ඔයා මට ආදරේ තාමත් ලස්සන්ට පවතින බව පහුගිය අවුරුදු ගාන තුල හැම මොහොතකම තහවුරු කළා. ස්තුතියි. අදටත් අපිව හම්බුන කෙනෙක් අපේ FIR එකට මෙච්චර කල් කියද්දී යකෝ මම හිතුවේ මේ ඊයේ පෙරේදා පටන් ගත්ත ලව් එකක් කියලා කියන්න තරම් නියම් විදියට අපේ ආදරේ පවත්තගෙන යන විට සම්පූර්ණ ක්‍රෙඩිට් එක හම්බෙන්න ඕන ඔයාට. ඉතින් ඔවුන් දෙදෙනාගේ මේ ලස්සන ආදර කතාවට අපි සුබපැතුම් එක්කරන ගමන්ම ඔවුන්ට හැමදාමත් මේ විදියටම ආදරෙන් සතුටින් ඉන්න ලැබේවා කියලා ප්‍රාර්ථනා කරමු. ඔබ තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් නැවතත් video නැරඹීම සඳහා subscribe button එක හා bell button එක click කරලා අපේ channel එක subscribe කරන්න.